ඊට පස්සේ මේක තියෙන්නේ මේකේ බල හොයාගන්න ඕන. බල හොයාගන්න ඕන කියන්නේ ඇත්තට මේක බල කියන්නේ මෙතන V1 කියන shear force එක හොයාගන්න ඕන. ඒ වගේම bending moment එකත් හොයාගන්න ඕන. මේකෙදි කරන්නේ ඉතින් මේකේ කරා වගේම මේකේ තියෙන සම්ප්‍රයුක්ත බලය අපි ලියා ගන්න ඕන. මෙතන V1 තියෙනවා, මෙතන M1 තියෙනවා, මෙතන 15 තියෙනවා. මේකේ සම්ප්‍රයුක්ත බලය මේ මැදින් මාක් කරගන්න. මෙතන මේක x නම් මේවට තියෙන දුර වෙන්නේ x බෙදීම 2 සහ x බෙදීම 2. මොන ඒ වගේම බලයට එන්නේ මෙතන තියෙන distributed load එක 2යි. මෙතන තියෙන දිග x. ඒ කියන්නේ 2 වැඩි කිරීම x 2x කියලා බලයක් එනවා. ඊළඟට v1 දැන් අපි දන්නවා මේක ඔක්කොම දුරවලුත් දන්නවා, ඔක්කොම බල ඔක්කොම දන්නවා. දැන් තියෙන්නේ v1 හොයන එක. සාමාන්‍ය විදිහට උඩට තියෙන බල සමාන කරලා මේකේ v1 හොයන්න පුළුවන්. ඒකට තියෙන උඩට තියෙන මේකේ 15 බලයක්. ඊපස්සේ උඩට වෙන බල නැහැ. උඩට ඊළඟට තියෙන්නේ යට තියෙනවා 2x තන v1. එතකොට v1 කියන කෙනා 2x හැම අතර දැම්මම ඍණ 2x ධන 15 කියලා. මේක තමයි shear force diagram එකේ ප්‍රස්තාර. මේකේ ඍණ y සමාන ඍණ mx ධන c ආකාරයේ ප්‍රස්තාරය. ඒ කියන්නේ අපි එක ස්කෙච් එකක් ගහනවා නම් මේක x නම් මේක y නම් මේක x නම් මේක මෙන්න මේ ආකාරයේ අන්තක්කණ්ඩේ දාන වෙච්ච ඍණ අනුක්‍රම. ඒ කියන්නේ මේ ආකාරයේ ප්‍රස්තාරය. අන්තක්කණ්ඩේ කියන්නේ y කැපෙන තැන ඒක 15යි. ඒ වගේම මේක මෙහෙටම යන්නේ මේක එක තැනකින් නවතිනවා. ඒ නවතින තැන හොයාගන්න මම කලින් එක්සැම්පල් එකක් කිව්වා අපි මේ x මනින්නේ මෙන්න මේක මෙතන ඉඳන් තමයි x මනින්න පටන් ගන්න තියෙන්නේ. එතන ඉඳන් මෙතනට යනකම් තමයි අපි x කියලා මේක මනින්නේ. ඒතර මේ x කියන එක යන්න පුළුවන් උපරිම තැන මෙන්න මේ රේන්ජ් එක. ඒ කියන්නේ 10 මීටර. ඒතර x සමානයි 10 දාලා අපිට පුළුවන් මේක නවතින තැන. නැත්තම් මම මාක් කරොත් එහෙම මේක මෙතනින් ඉඳලා කොහෙද නවතින්න බෑ. මෙන්න මේ නවතින තැන හොයාගන්න. ඒතර මම x සමානයි 10 දානවා මෙන්න මේ සූත්‍රෙට. මෙන්න මේකට දාන්න. එතකොට අපිට එනවා v1 dash කියලා දැම්මොත් ඍණ 2යි x වෙනුවට 10 දැම්ම ධන 15. එතන මේක සුළු කරාම එනවා එතන ඍණ 20යි ධන 15යි 20න් 15ක් ගියාම ඍණ 5යි නිව්ටන්. ඒ කියන්නේ මෙන්න මෙතන ඍණ 5ේදී මේක නවතිනවා. ඒක අපිට ඕන නම් මේ දුර හොයාගන්න පුළුවන්. මේ දුර හොයන කොහොමද? සාමාන්‍ය ගණිතය. මේ දුර හොයන්නේ මෙතන 15යි 10යි කොහොම අඩු වෙලා බිඳුව වෙලා ඍණ ගන්නට යනවා. ඒකට මේ බිඳුව කියන තැන මෙතන y සමාන බිඳුව කියන එක. ඒ y සමාන බිඳුව කියන එක ආදේශ කරාම එන්නේ x ඛණ්ඩාංකය කියන්නේ මෙන්න මේ කැපෙන තැනට තියෙන දුර. ඒක මම මේ ඊට තියෙන තැනින් ලියලා පෙන්නන්නම්. y සමානයි බිඳුව දාන්න. මොකට දාන්නේ මෙන්න මේකට. ඒ කියන්නේ y සමාන බිඳුව නැත්තම් v සමානයි v1 සමානයි බිඳුව. ඒතර බිඳුව දැම්මම කොහෙන්නේ? බිඳුව සමානයි ඍණ 2x ඍණ 2x ධන 15. එතකොට x සමානයි ඍණ 2x එක පැත්තට යනවා ධන 2x ඊළඟට 2 පල්ලෙහාට. ඒ කියන්නේ 15 බෙදීම 2 7.5. හැදිල්ල. ඒ කියන්නේ මෙන්න මේ දුර 7.5. හොඳයි. දැන් අපි දන්නවා shear force diagram. අපිට ඒක මේ වෙලාවේ අඳින්න පුළුවන් අපේ රූපේ. එතකොට ඒක මෙහෙම 15 කියන තැනින් පටන් අරගෙන 5 කියන තැනට එන්න ඕන. ඔන්න ඔය හැටි. මෙතන 15 නිව්ටන් මෙතන ඍණ 5 නිව්ටන්. හරි. එතකොට එතන shear force diagram එක ඊළඟට තියෙන්නේ bending moment diagram එක අඳින්න.
බෙන්ඩින් මොමන්ට් ඩයග්‍රෑම් එකට මොකද කරන්නේ? මේ M1 එක හොයනවා. එතකොට අපිට තියෙන්නේ අපි කලින් කරා වගේ මොමන්ට් එක අරන් M1 හොයන්න. එතකොට මෙන්න මේකෙදි තිබ්බොත් දැන් ඔයගොල්ලෝ දන්නවා මේකෙදි මොමන්ට් එක ගද්දි ප්‍රෝනම් මෙතනින් ගන්නත් පුළුවන් මෙතනින් ගන්නත් පුළුවන්. ඒත් මම හැමතිස්සෙම කලින් ඉවැට් කරේ මෙන්න මෙතනින් මොමන්ට් එක ගත්තා. ඒ එක්සැම්පල් වලදී ලොකු වාසියක් උනේ නැතත් මේවා මේකෙදි මෙතනින් ගන්න එක ලොකු වාසියක් තියෙනවා. මොකද අපි දන්නවා මෙතනින් ගත්තොත් නැත්තම් මේ දෙක එකයි මේ මෙතනින් හරි මෙතනින් හරි නැත්තම් මෙතනින් ගත්තොත් එහෙම මේ v1 කියන එක එන්නේ නැහැ. ඒතකොට අපේට කතාවට එන්නේ මේ 15යි 2x කියන එක විතරයි. අපෙන් හරි මේ 15 කියන තැනින් ගත්තම 15 එන්නේ නැහැ. ඒ වුණාට මේ v1 කියන එක එනවා. ඒතර v1 කියන එක මේකේ v1 එකට වැලියු එකක් නැහැ. ඒ කියන්නේ v1 කියන එකට 5 10 15 වගේ අගයක් නැහැ. කලින් ආයෙ තිබ්බා. මේකේ තියෙන්නේ v1 වෙනුවට 2x දාන 15 වගේ. අපිට ඒක උත් ගන්න පුළුවන්. එතකොට වෙන්නේ මේකේ ගණනය කිරීම නැත්නම් මේ සුළු කරනකොට තවත් බිග් ගැස් වෙනවා වැඩි. ඒ නිසා හොඳම වැඩේ තමයි මෙතනින් අපි මෙතනින් ගන්නවා. මෙතන මම ඕක මාක් කරා. මේ O එක වටා ගූර්ණ ගන්නවා. හරි මම ගූර්ණ ගන්නවා. මේ පැත්තට ගන්නවා මොමන්ට් එක තියෙන පැත්තට. බිඳුවයි කියලා දැම්මොත් M1 තියෙනවා. ඒක තියෙනවා මේ පැත්තට. අනිත් එක 2x තියෙනවා මේ පැත්තට. ඒකට තියෙන දුර x බෙදීම 2යි. සමානයි අනිත් පැත්තට තියන 15ක් එතන තියෙන දුර x. ඔය මේක සුළු කරොත් එහෙම m1 එතන දෙකට දෙක කැපිලා x වර්ගය දෙනවා x වලින් වැඩි වෙලා සමානයි 15x. ඊට පස්සේ m1 සමානයි ඍණ x ධන 15x. ඔන්න දින බෙන්ඩින් මොමන්ට් එකේ පළවෙනි කොටස. ඒ කියන්නේ පළවෙනි කොටස කියන්නේ ඔය එක. මේකේ මේ පළවෙනි කොටස මෙන්න මෙතන බෙන්ඩින් මොමන්ට් ඩයග්‍රෑම් එකේ කර්ව් එකේ හැඩය. මේක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේකෙදි මේකේ හැඩය අපි දැනගෙන ඉන්න ඕන. හරිද? මේකේ වක්‍ර ගැන කතා කරනවා නම් ඔයගොල්ලෝ දන්නවා මේ වගේක් තියෙනකොට මේ x වර්ගයේ තියෙන ලකුණ ඒ කියන්නේ ධන හෝ ඍණ එක මත තීරණය වෙනවා මේ වක්‍රය උපරිමයක්ද අවමයක්ද තියෙන්නේ කියලා. ඒතර මේක ඍණ නම් ඒ කියන්නේ මේ වගේ වර්ගජ සමීකරණය නැත්නම් මේ වගේ ප්‍රකාශනයක නැත්නම් මේ වක්‍රයක් කියනකො මේ වගේ වක්‍රික සමීකරණයක x වර්ගයේ සංගුණකය ඍණ නම් ප්‍රස්ථාරයට තියෙන්නේ උපරිමයක්. මේක ධන නම් තියෙන අවමයක්. හරිද? ඒ කියන්නේ මේ ඍණ නම් තියෙන්නේ මෙහෙම උපරිමයක්, ධන නම් තියෙන්නේ මෙහෙම අවමයක්. මම මේක හැන්දොත් එහෙම මේක නේද හරියටම ඕනේ අපිට දාලා දවසක් තිබ්බන් ඇති. මේ yx කියලා තියෙනවා මේකේ උපරිමයක් තියෙන. ඒ කියන්නේ මෙන්න මේ වගේ අයිටම් එකක් තමයි තියෙන්නේ. ඔය වගේ තමයි යෝග යන්නේ. හරිද? එතකොට අපි දැන් මේක දැක්කම පේනවා මේක නිකන් බින්දුවෙන් පටන් ගන්න. ඒ කියන්නේ මේක ඇත්තටම පරිදි ඕක තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. yx මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. හරිද? මොකද අපි දන්නවා මේකේ x සමානයි බිඳුව. ඒ කියන්නේ මෙතන මූල ලක්ෂයක දැම්මොත් එහෙම කෙලින්ම බිඳුව එනවා. ඒ කියන්නේ m1 සමානයි බිඳුව එනවා. එතකොට ඒ කියන්නේ මෙතනින් තමයි පටන් ගන්න. මූල ලක්ෂණ තමයි ඔක පටන් ගන්න. ඒක මේක නවතින තැන අපි කොහෙද කියලා දන්නේ නැහැ. ඒක හොයාගන්න පුළුවන් කලින් වගේම රේන්ජ් එක දාලා. ඒ කියන්නේ නවතින තැන දාලා. නැත්තම් මේක හැටියට මේක 10 නේ. මේ බෙන්ඩින් මොමන්ට් ඩයග්‍රෑම් එක කියන්නේ මෙතනටනේ. ඒ කියන්නේ x මෙන්න මෙතන ඉඳන් මේ 10 මීටර යනකම් විතරයි මේක යන්නේ. කියන උපරිමගේ x ට ගන්න පුළුවන් උපරිමගේ 10 මීටර. අපි x සමානයි 10 දාලා බලනවා m1 දෙන්නේ කීයද කියලා. හරිද? x සමානයි 10 දානවා මොකද දාන්නේ මෙන්න මේ සමීකරණය. m1 සමානයි ඍණ 10 වර්ගය ධන 15යි 10. එතකොට එනවා ඍණ 100යි ධන 150යි කියලා. එතකොට ඍණ 100යි ධන 150යි කියන්නේ
m1 සමානයි 50යි කියන එක. ඒ කියන්නේ මේක මෙහෙම උපරිමයකට ගිහිල්ලා මේක නවතින්නේ 50යි. ඒ කියන්නේ මෙන්න මෙතන මේක තමයි නවතිනවා. මෙතන තියෙන එක 50යි. දැන් මේක උපරිම හොයන්න පුළුවන් අපිට. කොහොමද මේක උපරිම හොයන්නේ? අපි මැත්ස් වලින් හොයමුකෝ. මැත්ස් වලින් උපරිම හොයනවා කියන්නේ දැන් ඔයාලට පේනවා මේක දැන් දෙකෙදි කැපෙනවා. මේකෙත් කැපෙනවා මේකෙත් කැපෙනවා. හරිද? අපිට පුළුවන් මේක කැපෙන තැනද හොයාගන්න. ඒ කියන්නේ බිඳුවක් තියෙන කියලා අපි දන්නවා. අපි මැත්ස් වලින් හොයලා බලමු කොහෙද මේ x කියන එක කැපෙන්නේ කියලා. අපි මේකෙදි මේ වක්‍රයේ x අක්ෂය කැපෙන තැන හොයාගන්නේ m1 කියන එක. නැත්තම් මේක හිතන්න මේ y සමානයි කියලා. එහෙමොත් y සමානයි බිඳුව දාලා. නැත්තම් මේකේ m1 සමානයි බිඳුව දාලා. එතකොට මම මේකේ m1 සමානයි බිඳුව දාලා බලනවා කොහෙද මේ ප්‍රස්ථාරේ x අක්ෂය කැපෙන්නේ කියලා. එතකොට අපිට එනවා බිඳුව සමානයි ඍණ 15x කියලා එනවා. හරිද? ඊට පස්සේ මේක අපි සුළු කරොත් එන ඍණ 15 කියලා එනවා. ඊපස්සේ මෙතන ඍණ x සමානයි බිඳුව කියලා. x ඍණ 15 සමානයි බිඳුව. x සමානයි 15. එතන x සමානයි බිඳුව කියලා. ඔන්න මේ තැන් වලදී තමයි මේ වක්‍රය කැපෙන්නේ. ඒ කියන්නේ මේ x කැපෙන තැන් අපි මේ මාක් කරොත් එහෙම කැපෙන තැන් මාක් කරොත් එහෙනම් බිඳුව අපි මුලින්ම දැනන් හිටිය බිඳුවේදී කැපෙනවා කියලා. අනිත් මෙතන කාණ්ඩාංගය තමයි 15. මම මෙතන ලියනවා 15 කියලා. හරිද? එතකොට මේ උපරිමේ තියෙන්නේ දැන් මේක මේ සමාන්තර කියන්නේ මේක මේ සමාන වෙන මේ වෘත්තයක භාගයක් වගේ කතාවක් මෙතන තියෙනවා. එතකොට මේ උපරිමය කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේකේ මැද තමයි මේක උපරිමය තියෙන්නේ. ඒ කියන්නේ මැද කියන්නේ කීයද? මෙතන 15යි. 15 දෙකෙන් බෙදුවම 7.5යි. හතේ දශම පහක් තමයි මේ වක්‍ර උපරිමය. දැන් අපිට හොයාගන්න පුළුවන් උපරිමය. ඒ කියන්නේ max එක. max එක හොයන්න පුළුවන් x සමානයි 7.5 දාලා. මොකද මෙතනදී x සමානයි 7.5යි. x සමානයි 7.5 ආදේශ කරාම අපිට ගන්න පුළුවන් මේ උපරිම අගය. එතකොට max සමාන වෙනවා මෙන්න මේ සමීකරණය මම ගන්නේ ඍණ 7.5 වර්ගය ධන 15 වැඩි කිරීම 7.5. හරිද? එතකොට අපිට ගන්න පුළුවන් කැලේ හෙව්වොත් ඍණ 7.5 වර්ගය ධන 15 වැඩි කිරීම 7.5. එතකොට අපිට එනවා max කියන එක 56.2 කියලා. max සමානයි 56.25 නිව්ටන් මීටර්. ඒ කියන්නේ මෙතන අගය තමයි 56.25. හරි. දැන් අපි මේ වෙන්නිමෝ ඩයග්‍රෑම් එකේ හොයන්න ඕන සීලුම වැලියුස් හොයලා තියෙනවා. ඔයාලට පේනවා ඇති කියලා. මේ හොයන්න ඕන සීලුම වැලියුස් අපි හොයලා තියෙනවා. දැන් අපිට පුළුවන් අපේ ඩයග්‍රෑම් එකේ මේක හදන්න. මේක බලන්න අඳිනවා නම් මේක මෙන්න මේ වගේක් යනවා. ඔයාලට මතක ඇති අපි හොයාගත්තා 7.5යි. මෙතන අපි හොයාගත්තා මතකද මේ මෙතන ඉඳන් මෙතනට. ඒ කියන්නේ මේ ඩයග්‍රෑම් එකේ මෙතන ඉඳන් මෙතනට දුර 7.5යි. ඒ වගේම අපිට පේනවා මෙන්න මෙතන අපි හොයාගත්ත උපරිමයට තියෙන දුරත් 7.5යි. නේද? ඒ කියන්නේ මේ අපේ ප්‍රස්ථාරය කියන එක මෙන්න මෙතනදී උපරිමය වෙනවා.
මේක මෙහෙම ඇවිල්ලා මෙතනදී මෙහෙම උඩරිම ඇවිල්ලා මෙන්න මෙතනින් වගේ අරගෙන අවදිනවා. ඒතර උඩරිම තැන අපි හිතුවා 56.25 කියලා. 56.25 නිව්ටන් මීටර්. මේක තමයි max. ඒ වගේම මෙතන එකත් අපි හොයාගත්ත ඕන එකත් අපි ලියමු. එතන කීයද 50යි. මෙතන වැලියු එක 50යි නිව්ටන් මීටර්. ඒ වගේම මේ උඩරිමේ වෙන්න තැනට අපි දුරත්ව හොයාගත්තා 7.5 කියලා. හරි. දැන් අපි මේ පළවෙනි එකේ නැත්තම් මේ පළවෙනි කොටසේ සීලම දේවල් ටික හොයාගෙන තියෙනවා. ඒ කියන්නේ shear force එක, bending moment එක. bending moment මේ diagram. එතකොට අපි ඊළඟට බලමු කොහොමද වෙන්නේ මේ segment එකේ shear force diagram එකේ bending moment diagram